Hi guys, ඉතින් යාළුවනේ මේ දවස්වල හැමෝම WhatsApp status වල හිම රියැක්ෂන් දාන විදිය හොයනවා. ඉතින් අද අරන් ආවා පුංචි පුංචි වීඩියෝ එකක්. ඔයාලට මේ හිම රියැක්ෂන් එක කොහොමද දාන්නේ කියලා කියලා දෙන වීඩියෝ එකක් අරන් තමයි අද ඇවිල්ලා තියෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්තම් දැන්ම ගිහින් subscribe කරන්න. බලමු කොහොමද ඔයාගේ WhatsApp status එකටත් හිම රියැක්ෂන් එකක් දාන්නේ කියලා. හරි යාළුවනේ, මුලින්ම ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ WhatsApp එකට ගිහිල්ලා ඔයාගේ ස්ටේටස් දාන තැනට යන්න. ඊට පස්සේ ඔයා ස්ටේටස් දාන්න හදන ෆොටෝ එක මේ විදියට ගැලරියෙන් සිලෙක්ට් කරගෙන උඩ ෆොටෝ එක ක්‍රොප් කරන තැනට මෙහායින් තියෙන අපේ ස්ටිකර් දාන තැනට ක්ලික් කරාම දැන් අලුතෙන් ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා රියැක්ෂන් කියලා. අන්න ඒක ක්ලික් කරාම ඔයාට පුළුවන් මෙන්න මෙතෙන්ට ඔයා කැමති ඉමෝජි එක රියැක්ෂන් එකක් විදියට මෙතෙන්ට දෙන්න. ඉතින් මම මෙන්න මේ විදියට හිම ඉමෝජි එක මෙතෙන්ට දෙනවා. දීලා ඉවරලා ඩන් දුන්නට පස්සේ ඔයාලට පුළුවන් මේක ෆොටෝ එකේ තියෙන්න ඕන තැන ඇඩ්ජස්ට් කරලා පල්ලෙහායින් යාළුවන්ට මේක ක්ලික් කරන්න කියලා ටයිප් කරලා දාන්න. ඉතින් දැන් මේ ඔයාලට පේන්නේ මම දාපු ස්ටේටස් එකට යාළුවෝ රියැක්ට් කරද්දි ඔයාලට පෙන්නන විදිහ. ඉතින් යාළුවෝ ඔයා අද මේ වීඩියෝ එක බලලා මේ විදිහට අලුත් රියැක්ෂන් දාන විදිහ ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් පල්ලෙහායින් කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න ෂෙයා කරන් යන්න කියලා ඉල්ලනවා. තාත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්..